අයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ උදේ ආහාරයට ඒ වගේම තේ වේලාවට ගොඩක් රසවත් කෑමක් ඉක්මනටම හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම බලන්නේ ප්‍රධාන මුද්‍රාව්‍ය දෙකකින් අපිට මේක හදාගන්න පුළුවන්. අපි නම් බලමු මේ සුපිරිම රෙසිපිය ගොඩක් ලීසියෙන් හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම මෙතන සෑන්ඩ්විච් පාන් අරන් තිනවා. ඒ වගේම තමයි අවශ්‍ය ද්‍රව්‍ය ප්‍රමාණයෙන් එක්කම වීඩියෝ පල්ලෙන් දාලා තිනවා. එතනින් අරගන්න. ඊට අමතරව බිත්තර, ඒ වගේම පොඩියට කපාගත්ත ලොකු ලුණු, කරපිංචා, සුදු ලුණු, ඒ වගේම අමු මිරිස් ටිකක් ඕන වෙනවා. ඊට අමතරව කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, ඒ වගේම ලුණු. මේ ඔක්කොම ලෑස්ති කරගත්තන් පස්සේ මම බිත්තර දෙක මේ විදිහට කඩලා දා ගන්නවා. ඒ වගේම එකට සැර අණුව, ගම් මිරිස් කුඩු, ඒ වගේම කෑලි මිරිස් එකතු කර ගන්නවා. ඒ වගේම ලුණු, සුදු ලුණු, කරපිංචා, අපි කපාගත්ත ලොකු ලුණු, අමු මිරිස් මේ ටිකත් මේ විදිහට එකතු කරගෙන මේක හොඳින් කලවම් කර ගන්නවා. ඔයාලට අවශ්‍ය විදිහට මේකට බිත්තර එකතු කර ගන්න පුළුවන්. ඒ වගේම තමයි සැර අණුව, කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, ඒ වගේම අමු මිරිස් එකතු කර ගන්න. ඇත්තට බලන්න මේක ගොඩක් ලේසියෙන් හදන්න පුළුවන් පට්ටම රස කෑමක්. බිත්තර එක මේ විදිහට හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේක මේ විදිහට තාච්චියකට එකතු කර ගන්නවා. ඔයාලට මේක සාස් පානක එහෙම නැත්නම් රොටි තැටියක උනත් හදාගන්න පුළුවන්. ඊට පස්සේ බිත්තර එක රත් වීගෙන එනකොට අපි මේ විදිහට පාන් පෙත්තක් දෙකට කපලා මේකට මේ විදිහට තියනවා. ඔයාලට කැමති නම් යාළුවනේ සම්පූර්ණ පාන් පෙත්තම මේ විදිහට හදාගන්නත් පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ අතල් කිචන් channel එකේ තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඔයාලට කැමති නම් ඒවත් channel එක තුලට ගිහලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ ගින්දර අඩුවෙන් තියාගන්න මේ වෙලාවේ. ගොඩක් ගින්දර වැඩි කරගන්න එපා. එහෙම වුණොත් මේක ලස්සනට හදාගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි තෙල් වෙනුවට ඔයාලා මේකට බටර් එකතු කරනවා නම් තවත් ගොඩක් රසට හදාගන්න පුළුවන් මේක. බිත්තර එක මේ විදිහට වටේ යවලා ඔයාලා ලස්සනට ලොකුවට මේක හදාගන්න. ඒ වගේම තමයි යාළුවනේ අතල් කිචන් channel එක හොඳ නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එක බන්න. අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් comment එකකුත් දාගෙන යන්න. විනාඩියක් විතර ගියන් පස්සේ මම මේක මේ විදිහට නවා ගන්නවා. ඔයාලා මීට වඩා ලස්සනට නවා ගන්න. මොකද ගුරාට වඩා ගෝලයා දක්ෂ වෙන්න ඕන. ඒකයි. මේක මේ විදිහට නවා ගත්තන් පස්සේ දෙපැත්ත හොඳින් ආයෙ රත් කරගන්න. ගින්දර අනිවාර්යෙන් යාළුවනේ අඩුවෙන් තියාගන්න. වැඩි වුණොත් මේක හරියට හදාගන්න බැරි වෙනවා. මම මේක දැන් දෙපැත්තම හොඳින් මේ විදිහට රත් කරලා මේක ලිපින් අයින් කරගන්නවා. පොරම විනාඩි දෙකයි යන්නේ මේ වැඩේට. මේ තියෙන යාළුවනේ අපි ප්‍රධාන මුද්‍රාව්‍ය දෙකෙන් පට්ටම රසට හදාගත්ත අපේ ඔම්ලට් පාන් එක. එහෙනම් යාළුවනේ ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් කරගෙන මම ඉක්මනට එන්නම්. හැමෝටම උදේ සරණයි. තේ පීටයි. මං ගියා.